ඔයගොල්ලෝ දන්නවද Facebook, Google, OpenAI වගේ ලෝකේ ලොකුම සමාගම් වල පවා විවිධ ආරක්ෂක දුර්වලතා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ සයිබර් සිකියුරිටි සම්බන්ධ අඩුපාඩු තියෙන්න පුළුවන්. මේ අඩුපාඩු හොයාගෙන ඒවා ඒ සමාගම් වලට පෙන්නලා දීලා ගෙදර ඉඳන්ම ලක්ෂ ගණන් මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. අන්න ඒකට තමයි අපි බග් බවුන්ටි කියලා කියන්නේ. සරලවම කිව්වොත් බග් බවුන්ටි කියන්නේ කිසියම් සමාගමක වෙබ් අඩවියක් හෝ ඇප් එකක තියෙන බග්ස් නැත්නම් ආරක්ෂක සිදුරු security vulnerabilities සොයා දෙන එකට. හැබැයි මේක කරන්නේ නීති අනුකූලව. ඒ කියන්නේ අපි මේක හඳුන්වන්නේ ethical hacking කියලා. සමාගම විසින් ලබා දී ඇති අවසරය මත අපි ඒ දුර්වලතා සොයාගෙන ඒවා වාර්තා කළාම ඒ වෙනුවට ඔවුන් අපිට විශාල මුදලක් හෝ තෑගි පිරිනමනවා. මේ වැඩේ කරන අයට අපි කියන්නේ බග් බවුන්ටි හන්ටර්ස් කියලා. ඔයගොල්ලන්ටත් ඕන වෙන්නේ කම්පියුටර් එකක්, ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් සහ සයිබර් ආරක්ෂාව, සයිබර් සිකියුරිටි ගැන ඉගෙන ගන්න තියෙන ආසාව විතරයි. මේ සඳහා ඔබට විශේෂ උපාධියක් තියෙන්න අවශ්‍ය නැහැ. දැන් අපි බලමු කොහොමද මේ ප්‍රොසෙස් එක වැඩ කරන්නේ කියලා. ඉතින් සයිබර් ලෝකයේ ආරක්ෂකයෙක් වෙමින් සයිබර් සිකියුරිටි සම්බන්ධ දැනුම ලබා ගනිමින් නීත්‍යානුකූලව අන්තර්ජාලයෙන් මුදල් උපයන්න කැමති ඔබට බග් බවුන්ටි කියන්නේ කියාපු ක්ෂේත්‍රයක්. ඉදිරි වීඩියෝ වලින් අපි මේක පියවරෙන් පියවර ඉගෙන ගන්නේ කොහොමද කියලා කතා කරමු. මේ වගේ තවත් වටිනා දේවල් දැනගන්න අපේ channel එක අදම subscribe කරලා තියාගන්න. ස්තුතියි.